ගයිස්, ඉතින් ඔන්න අදත් වීඩියෝ එකක් ගෙන ආවා. ගොඩක් දේවල් වුණා. මේ පරවි කූඩුවේ තැන් ස්ථාන මාරු වුණා. දැන් තියෙන්නේ මෙතන. කලින් තිබ්බේ අතන ඔය පේන කුරුම්බ ගහ ගාව. දැන් කූඩු තුනම මෙතෙන්ට ගත්තා. මේ මෙහෙම තමයි තියෙන්නේ. පරවීන්ගේ විස්තර කිව්වොත් මේ අඩුයි, දෙන්නෙක් අඩුයි, දෙන්නෙක් මේ උගුස්ව ගෙනිච්චා. ඔයාලා දන්න ඇති කැප් එකයි කැටයම් කුරුල්ලයි දෙන්න උගුස්ව ගෙනිච්චා. ඉන්නේ මෙයාලා විතරයි. මේ මෙයා බාපු කිව්වේ ආපු එක්කෙනෙක්. මේ මං බලෙන් බාවල නෙමෙයි, මේ මොකද්ද නිදහස් දවසේ නම් උඩ යවලා හිටියා. ඊට පස්සේ ආපු එක්කෙනෙක් මේ කිරිල්ලි. එහෙම තමයි තියෙන්නේ. මෙයාලගේ පැටවුත් ඉන්නවා. ඔය පේනවා ඇති. මේ අනිත් කූඩු වල විස්තර කිව්වොත් මේ කූඩේ පැත්තට ගියොත් ඉතින් මේ නා කළු පැටියා ඉන්නවා. මේ ඊයන් කිරිල්ලියෙක් ගෙන ආස්වාස් තියෙන කුරුල්ලාට ජෝඩු කරන්න. අතට හුරුයි මෙයා. මේ දැන් නම් ඔය බය වෙලා තියෙන්නේ. අතට හුරුයි, කලින් නැත්තම් එනවා එන්න හදන්නේ. එයා අතට හුරුයි. මේ ඒ කිරිල්ලි හොඳ දිස්ත්‍රික්කාර ඊයන් කිරිල්ලියෙක්. මේ නාම නාම්බා. මේ සාස්තියෙන් එක්කෙනාට තමයි ගෙනාවේ ජෝඩු වෙන්න. මේ හොඳ එක්කෙනෙක්. අනිත් කූඩේ පැත්තට ගියොත් මෙහෙම තමයි කොණ්ඩයලා ඉන්නේ. මේ ඉන්නේ කොණ්ඩයා. එයාගේ හොට ගාව පේන ඇති මේ පොඩ්ඩක් පිටාටු ගිහින් තියෙන්නේ. මං පණු බෙහෙත් දුන්නා. ඒවා සැර වෙලා කොහෙද එනවා, මේ ප්‍රශ්නයක් නෑ. මේ බිත්තර රකින්න ගමන් ඉන්නේ. තව දවස් දෙකකින් විතර මේ පැටව් වෙනවා එළියට. වැඩි කතා නෑ. ඉතින් ඔච්චරයි කියන්න තියෙන්නේ. මේ හවස මේ තමා දැන් එළියට දාන්න, දවල් එළියට දාන්න නෑ. මේ උගුස්ස එනවා පුරුදු වෙලා. ඉන් දෙකක් හැදුවා. මේ කූඩුවේ මෙතෙන්ට ආ පොඩි අර ඉන්න තැනක් හැදුවා. ඔහොම තමා තියෙන්නේ. ඈතට බැලුවොත් ඉතින් කූඩු ටික තියෙන්නේ එහෙම තමා. තව 25ක් වගේ තියෙන්නේ. මේ 1000ට මේ සබ්ස්ක්‍රයිබ් මේ 25ත් ඉතින් බලමු. මං සත්තු ටිකක් ගේනවා. මේ මං තව වීඩියෝ තියෙන්නේ. තව සුදු කුරුල්ලෙක් ගෙනල්ලා දුන්නා එයාව. මේ ආ ඉන්නේ. මේ ආ බිත්තර දෙක වල පෙන්නුවොත් පේන ඇති. තව ළඟයි එන්න. ආ තියෙන්නේ. ආ දැන් මේ පැටව් දෙන්න හොඳට පෙන්වන්න පුළුවන්. කිරිල්ලි බැහැලා ඉන්නේ මේ ඉන්නේ. පැටව් දෙන්න. එයා ලස්සනට ඇවිල්ලා මේ කලින් පැටියා. එයා වසයි. තාත්තා වගේ තමයි එයා හැදිලා තියෙන්නේ. එයා එලවනවා චීස් පැටියා වුණාට මේ උඩ යනවා. මෙයාත් දැන් යන්නෙම නෑ බෑවට පස්සේ අපේ ගෙදරින්. එනවා අල්ලලා පෙන්නන්න හරියට. ඉන්නේ. සිලමන් පැටියෙක්. ගැරෙව්වට එයා කිරිල්ලි. මේ එයා කූඩුවේ කුරුල්ලා තටු ගානවා එයා කිරිල්ලිය. විස්තර වෙන්නේ. කූඩුවත් ඉතින් මෙහෙම තමයි තියෙන්නේ. වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න වීඩියෝ එක බලන අලුත් කෙනෙක් නම්. ඔහොම තමයි තියෙන්නේ. අදට යනවා..